අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ගොඩක් අයට පැටලෙන සාපේක්ෂව අයිඩෙන්ටිෆයි කරගන්න ටිකක් අමාරු ගල් දෙකක් ගැන. ඒක තමයි ග්‍රීන් සර්කන් සහ ක්‍රිසෝබෙරිල් ගැන. මමත් ගොඩක් දැකලා තියෙන ගොඩක් වට සර්කන් ලොට් වල සමහරට ක්‍රිසෝබෙරිල් ගල් තියෙනවා. ක්‍රිසෝබෙරිල් කියද්දි මම මෙතන සාකච්ඡා කරන්නේ අපි දන්නවා ක්‍රිසෝබෙරිල් ගල් වර්ග සාමාන්‍ය ක්‍රිසෝබෙරිල් ගල් ඊට පස්සේ ඇලෙක්සැන්ඩ්‍රයිට් ගල් ඒ කියන්නේ කලර් චේන්ජ් වෙන ගල් අර ඉන්කැන්ඩසන් ආලෝකයට සහ ඊට පස්සේ අපිට කනක වයිරෝඩිය එනවනේ ක්‍රිසෝබෙරිල් කියන්නේ කනක. ඒතකොට වයිරෝඩිය ගැන නෙවෙයි කැට්සයි එක ගැන නෙවෙයි සාකච්ඡා කරන්නේ. සාමාන්‍ය ක්‍රිසෝබෙරිල් ගලක් සහ ග්‍රීන් සර්කන් ගලක් අඳුනා ගන්න පහසු වෙන මේ සංසන්දනාත්මක පොඩි වගුවක් තමයි ඔයාලත් එක්ක සාකච්ඡා කරන්නේ. මේ සංසන්දනාත්මක වගුව ගන්න කැමති කට්ටිය මේක අරගෙන මේක පාඩම් කරගන්න මේක වටිනවා ගන්න කැමති කට්ටිය මම පහලින් WhatsApp group එකක් දාලා ඇති. ඒකට join වෙන්න කියලා ආදරයෙන් ආරාධනා කරනවා. ඒත් එක්කම මම මේ වීඩියෝ එක කරන මොහොතේ Facebook page එක මගේ 30000ක් ඇවිත් තියෙනවා. තාම page එක පටන් ගන්න මාස 5ක්වත් නැහැ. ඉතින් ඔයාලට බොහොම ස්තුතියි. කිසිම ඇඩ් එකක් නැතුව තනිකරම ඕගනික් රීච් එකෙන් ඔයාලාම තමයි මට මේ තැනට එන්න උදව් කරේ. ඒත් එක්කම ආරාධනා කරනවා මගේ YouTube channel එක subscribe කරන්න කියලා. මොකද ඉස්සරහට YouTube channel එක හරහා තව විශේෂ වැඩ කිහිපයක් කරන්න ඉන්නවා. ඉතින් අපි ඉක්මනට ඒක කරන්නේ 10k ආවට පස්සේ ඉතින් ඉක්මනට මගේ YouTube channel එක 10k කරලා දෙන්න කියලා ආරාධනා කරනවා. right. එහෙනම් අපි වැඩේට යමු. තනිකරම අපිට මේකේ තේරුම් ගත යුතු දෙයක් තියෙනවා මේ දෙන්නගේ families දෙක වෙනස්. අපි සාමාන්‍ය ජාගූන් කියලා කියනවා. ඒතකොට මේක අයිති වෙන්නේ සර්කන් වලට. මේක සර්කන් family එක මේක අයිති වෙන්නේ ක්‍රිසෝබෙරිල් family එකට. ඒතකොට මේ දෙකේ කෙලින්ම family එකම වෙනස් සාපේක්ෂව ගතව ක්‍රිසෝබෙරිල් ගල් ටිකක් ගන්න. හැබැයි අපිට හොඳට ඔය අධ්‍යයනය කරලා බලන්න සාමාන්‍යයෙන් අපිට හොඳට මස තියෙන ගල් සර්කන් වල ආවට වැඩිපුරම අපිට ක්‍රිසෝබෙරිල් ගල් එන්නේ ටිකක් ෆ්ලැට් ගතියට එන ගල්. ඒකට හේතුව මොකක්ද? අපි ඉස්සරහට යද්දි බලමු. මම මේක මේ තව වීඩියෝ එකක් ගෙනවා මේ ක්‍රිසෝබෙරිල් ක්‍රිස්ටල් එක ගැන තව වීඩියෝ එකක් ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙන. එතනත් තව විස්තර කතා කරනවා. මේකෙත් පොඩි අදහසක් ඔයාලට දෙනවා. මේ ගල් වර්ග දෙකම බැලුවම ඔයාලට පේනවා ඉතින් කලර් එක සම්බන්ධයෙන්. කලර් එක මේකේ ගත්තොත් මේකේ ටෝන් එක වෙනස්. මේක ග්‍රීන් ගතියට වැඩි මේකේ ටිකක් yellow ගතියට බර ගතියක් තියෙන. ඒතර අපිට කලර් එකෙන් පොඩි අදහසක් ගන්න පුළුවන්. නමුත් සර්කන් සමහර අවස්ථා තියෙනවා මේ දෙන්නගේ කලර් එකට වඩා යමක් අපිට අවශ්‍ය වෙන. ඒතර ඔයාලට මම සාධකයක් කිව්වා. එකක් පාට බලන්න මේ පාට දෙක හොඳට හැට හුරු කරගන්න මේ PDF එකත් අරගෙන ඒත් එක්කම මේ ගල් ටික ෆ්ලැට් ගතියට එන ගතිය වැඩි. සහ මේ මෙන්න මෙතන මේ ගල ඔයාලට පේනවද? තව එකක් මම පෙන්නන්නම්. සර්කන් ක්‍රිස්ටල් අඳුර ගන්න ලේසි දෙයක් තියෙනවා. මොකද මම මේකේ සර්කන් ක්‍රිස්ටල් එකක් ඔයාලට page එකට කලින් දැම්ම සමහර අය වැරදියට යනන් තිබ්බා. මේ බලන්න නිකන් පෙත්තක් වගේ මලක පෙත්තක් වගේ ඇවිල්ලා මෙන්න මෙහෙම ඉරි තියෙනවා වගේ පේනව නේද? ඕක සර්කන් ගලේ විශේෂත්වයක්. ඒතකොට මේ බොඩි ෆීචර් එක අපිට පාවිච්චි කරන්නත් පුළුවන් සමහර අවස්ථාවල හැමතැනම නෙවෙයි. එතකොට තව දෙයක් තමයි සාමාන්‍ය මතක තියාගන්න අපි ඉස්සරහට කමෙන්ට් එකක් දාන්න යටින් අපි දන්නවා මේ සර්කන් ගල් අපිට පාට කරන්න පුළුවන් පොඩි හීට් එකකින්. ඒකට තියෙන විද්‍යාත්මක පසුබිම සහ ගල් පාට කරන විදිහ ඔයාලා දැනගන්න කැමති නම් යටින් කමෙන්ට් එකක් දාන්න මම කරන්න වීඩියෝ එකක්. මේ ගල් වල පොඩි විශේෂත්වයක් තියෙනවා. මේ සර්කන් ගල් වල සුළු වශයෙන් යුරේනියම් සහ තෝරියම් අන්තර්ගත වෙනවා. ඒකත් එක්ක මේ ගල් වල පොඩි විකිරණශීලීතාවයක් තියෙනවා. එතකොට මේ විකිරණශීලීතාවය නිසා මෙයාගේ ක්‍රිස්ටල් එක එයා විසින්ම මොකද කරගන්නේ විනාශ කරගන්නවා කාලයත් එක්ක. එතකොට ඒක අපිට මේකේ ගලේ බොඩි එකෙන් බලා ගන්න පුළුවන්. ගලේ බොඩි එක කොහොමද දන්නවද තියෙන්නේ? මම ඔයාලට පෙන්නන්නම් ඇදලා. මෙන්න මේ විදිහට පොඩි නිකන් මේක හොයන්න පුළුවන් බොඩි එක ටිකක් රවුන්ඩ් ගතියක් තියෙනවා. ඒ රවුන්ඩ් වෙන්නේ ක්‍රිස්ටල් එක මේ ගලේ තියෙන විකිරණශීලීතාව නිසා තමා විසින්ම ක්‍රිස්ටල් එක විනාශ කරගන්නවා. හරියට මොකක් වගේද? හරියට කවුරු හරි කෙනෙක් මත්ද්‍රව්‍යයක් පාවිච්චි කරනවා. තමන්ගේ කැමැත්තෙන් තමාම විනාශ කරගන්නවා වගේ වැඩක් මේක. ඒ වගේ මම නම් කියන්නේ මේක මතක තියාගන්න අයිස් ගහන කොල්ලෙක්. ග්‍රීන් සර්කන් ගල් වර්ග හැම එකම ඇයි තමා විසින්ම තමා විනාශ කර ගැනීමක් කරගන්නවා. ඉතින් ඒකත් එක්ක එයාගේ බොඩි එක මෙන්න මේ වගේ රවුන්ඩ් ස්වරූපයක් දකින්න පුළුවන් අපිට බොහෝ අවස්ථාවල. ඒතකොට ඒ වගේ සාධක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒත් එක්ක මෙයා ක්‍රිස්ටල් ෂේප් එක තිබ්බොත් මේක අඩුයි ක්‍රිස්ටල් ෂේප් එක ලැබෙනවා. නමුත් තිබ්බොත් අපිට ඒකෙන් අඳුර ගන්නත් පුළුවන්. ඔයාලට පේනවා ඇති අපිට හાર્ඩ්නස් එකනොත් මේක බලන්න පුළුවන්. ඒතකොට මෙයාගේ හાર્ඩ්නස් එක 6.7.5ක් අතර වගේ තියෙන්නේ. මෙයාගේ
8.5ක් වගේ තියෙන. ඒතකොට අපිට හાર્ඩ්නස් එක චුට්ටක් ඌරලා බලන්න පුළුවන්. ඒක හැබැයි මැනික් පොලකට ගිහිල්ලා කරන එක එච්චර සාර්ථක නැහැ. RI එක බැලුවාම සාමාන්‍යයෙන් සර්කන් වල RI එක අපි නෙගටිව් කියලා කියන්නේ. RI එක නෙගටිව් කියලා කියන්නේ අපිට RI ලික්විඩ් එකකින් බලන්න පුළුවන් සීමාව ඇතුලේ නෙවෙයි. කියන්නේ RI ලික්විඩ් එකෙන් බලන්න පුළුවන් අපිට සර්කන් බලන්න පුළුවන් RI ලික්විඩ් එකෙන් සාමාන්‍ය 1.79 1.81 වගේ පහළ RI එකක් තියෙන ගල් විතර. ගොඩක් වෙලාවට මේ සර්කන් ගල් වල RI එක මෙතන පටන් ගන්න මෙතනනේ සාමාන්‍ය අපිට මේ RI මීටර එකකින් චෙක් කරන්න බෑ. අපිට කිසිම බෑන්ඩ් එකක් දෙන්නේ නැහැ. නමුත් අපිට ක්‍රිසෝබෙරිල් ගරේ RI එක බැලුවාම අපිට පේනවා ඒක අපිට බලන්න පුළුවන්. ඒත් එක්ක මතක තියාගන්න RI එක වැඩි කියන්නේ. දැන් උදාහරණයකට ඩයමන්ඩ් වලත් RI එක වැඩි. RI එක වැඩි වෙන්න ගලේ තියෙන ෆයර් එක වැඩි වෙනවා. ඇහැ කඩාගෙන යන ස්වරූපේ වැඩි වෙනවා. එතකොට සාමාන්‍යයෙන් මේ ග්‍රීන් සර්කන් ගත්තොත් අපි කියන ඇල්මන්ඩීන් ලස්ටර් එකක් තියෙන්නේ. ඇල්මන්ඩීන් කියලා කියන ඇහැ කඩාගෙන යනවා ෆයර් එක වැඩි. ඇත්තටම අපි ගත්තොත් සෆායි වලක් තියෙන විටරස් ලස්ටර් එකක්. කාචමේ ප්‍රභාවක් තියෙන වීදුරු වගේ. නමුත් මෙයාගේ ඊට වඩා ලස්ටර් එක වැඩි. තුඩි දෙනවා වැඩි. සාපේක්ෂව මේ දෙන්නගේ බලන්න පුළුවන් මෙයාගේ තුඩිය වැඩි. තුඩිය වැඩි නිසා තව විශේෂ දෙයක් ලූප් එකට අපිට වෙන කට් ඇන්ඩ් පොලිෂ් ගල් වල. ඒත් එක්කම වලට බර පැත්තෙන් ගත්තොත් සාපේක්ෂව ගත්තොත් සාපේක්ෂ ඝනත්වය ක්‍රිසෝබෙරිල් වල මේ සර්කන් වල වැඩි. සාමාන්‍ය සෆායි වලටත් වඩා වැඩි. ඒක රේන්ජ් එකක් තියෙන හැබැයි ක්‍රිසෝබෙරිල් වල සාපේක්ෂ විශිෂ්ට ගුරුත්වය නැත්නම් සාපේක්ෂ ඝනත්වය ටිකක් අඩුයි. නමුත් මේ දෙක ටිකක් ළඟ යන අගයන් නිසා අපිට පොඩි ගලක් න අපිට ඒක බලන්න පුළුවන් කැරට් 5න් 6න් වගේ උඩ ගලක් නම් අපිට ටිකක් බරෙන් අදහසක් ගන්න පුළුවන්. හැබැයි මම හිතනවා මේ දෙක අතර ලොකු සැලකියුතු වෙනසක් නැති නිසා සාපේක්ෂ ඝනත්වය කියන සාධකෙන් අපිට පොඩි ගල් බලන්න බෑ. ඒතකොට අපිට කලර් එක සහ හાર્ඩ්නස් එක නැත්තම් අපිට මේ ඩයමන්ඩ් සිලෙක්ටර් උපකරණය මගින් අලුත් කෙනෙක්ට පස්සේ ඔක පරිණත වෙනකොට කාලයක් යනකොට මුකුත් ඕනේ නැහැ බලපු ගමන් පේනවා. හැබැයි මුල් අවස්ථාවේ කෙනෙක්ට ඩයමන්ඩ් සිලෙක්ටර් උපකරණයම ප්‍රයෝජනයක් වෙන්න පුළුවන්. එතකොට මෙන්න මේක තමයි මේකේ කතන්දරය. හරිද? චුට්ටක් බර අඩුයි. මෙයා ටිකක් සෆායි වලට කිට්ටුයි. සෆායි වලට වඩා ටිකක් අඩුයි. මෙයා ගත සෆායි වලට වඩා වැඩි. ඒතකොට සෆායි කියන එකේ බර ඔයා දන්නවා නම් ඔයාගේ අත ඒකයි මම කිව්වේ මැනික් වලදී අපි ඉන්ස්ට්‍රුමන්ට් වගේම අපේ ශරීරය මේකට හුරු කරගන්න ඕනේ. දැන් සමාජෙ මෙහෙම මතයක් තියෙනවානේ. මේකත් මම කොහොම කියන්න. සමාජෙ මෙහෙම මතයක් තියෙනවා ඉන්ස්ට්‍රුමන්ට් ඕනේ නැහැ. අපිට ඕන එකක් බලන්න පුළුවන්. ඇඟේ හයියෙන් අපි ගල් බලන්න ඕනේ. හැබැයි අපි ඉන්ස්ට්‍රුමන්ට් මතම ඩිපෙන්ඩ් වෙලා ගල් බලන්නත් බෑ. අපි මේ දෙක අතරමැද මධ්‍යස්ථ පුද්ගලයෙක් විය යුතුයි. ඔයා මධ්‍යස්ථ වෙන්න. ඔයා ඉන්ස්ට්‍රුමන්ට් වලට ගොඩාක් බර වෙන්න එපා. මොකද ඔයා ජෙමෝලොජිස්ට් කෙනෙක් නෙවෙයි. ජෙමෝලොජිස්ට් කෙනෙක්ටත් එහෙම වෙන්න බෑ. හැබැයි ඔයා ඉන්ස්ට්‍රුමන්ට් වලට බර නොවි ඉන්නත් එපා. මොකද ඔයා නූගත් කෙනෙකුත් නෙවෙයි. ඔයා මේක ඉගෙන ගන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක්. ඒකනේ මේ වීඩියෝ බලන්න. නූගත් අය බලන්නේ නැහැ. එයාලා තමන්ගේ ඇඟේ හයියෙන් ගල් ගන්න යනවා. ඒතර අනාගතයේදී අපිට මාකට් එකේ තියෙන ලොකුම චැලෙන්ජ් එක වෙන්නේ තව සින්තටික් ගල් එනවා. එතකොට සින්තටික් ගල් එන්න අපි ඉන්ස්ට්‍රුමන්ට් පැත්තට බර වුණොත් අපිට බේරෙන්න පුළුවන්. අපි ලක්ෂ ගණන් බේර ගන්නවා. ඉතින් ඒක නිසා ওই සාධක දෙකම අතරේ මධ්‍යස්ථ පුද්ගලෙක් වෙන්න ඔය. එතකොට මෙන්න මෙතන ඒක පේනවා. මේ පින්තූරෙත් එක පේනවා. දැන් සර්කන් ගල් වල ෆයර් එක වැඩි. ඇහ කඩාගෙන යන ගතිය වැඩිලා. ඇත්තටම සර්කන් ගල් සාපේක්ෂව ලස්සනයි. සර්කන් ගල් පුදුම ලස්සනක් තියෙන ගාන අඩු වුණාට. එහි සර්කන් වල එහෙම වෙන්නේ. ඇල්මන්ඩීන් ලස්ටර් එකක් තියෙනවා. වලට පේනවාද ලූප් එකෙන් බලනකොට මේකේ ෆැසට් අර කපලා තියෙන පට්ටම් ඩබල් පේනවා. මේක ඇත්තටම පේනවා ප්‍රායෝගිකව. අපි හොඳ ලූප් එකකින් බැලුවොත් එහෙම ජුවලරි ලූප් එකකින් බැලුවොත් මෙන්න මේ විදිහට ෆැසට් ඩබල් පේන්න ගන්නවා. ඒතරවට කට් ඇන්ඩ් පොලිෂ් කලක් අඳුර ගන්න ලේසි. කොළ පාටක් ෆැසට් ඩබල් පේනවා නම් අපිට පූර්ණ නිගමනයකට එන්න බෑ. නමුත් අපිට නිගමනය කරන්න පුළුවන් බොහෝ විට ෆැසට් ඩබල් පේනවා කියලා කියන්නේ මේක සර්කන් වෙන්න පුළුවන්. මොකද මෙයාගේ ෆයර් එක වැඩි. RI එක වැඩි වෙන්න ගලක ෆයර් එක වැඩි වෙනවා. ඩයමන්ඩ් වල RI එක වැඩි. ඒක නිසා ෆයර් එක ගොඩක් වැඩි. හොඳට තේරුම් ගන්න හරි වැදගත් සාධකයක්. හැබැයි අපි ක්‍රිසෝබෙරිල් ගත්තොත් අපි ජුවලරි ලූප් එකට හරි මොනවා හරි ලූප් එකකට බලද්දි ඩබල් පේන්නේ නැහැ ෆැසට්. ඒතකොට ඒකෙන් අපිට අඳුර ගන්න පුළුවන් වැදගත් සාධකයක්. මේ තියෙන ෆයර් එක දියමන්ති වගේ ෆයර් එකක් මේ බලන්න.
කෙලින්ම ආලෝකයේ සුපිරියටම නවනවා. ආලෝකයේ නැවීම වැඩි නිසා අපිට සමහර වෙලට මේ වගේ අර දියමන්ති වල වගේ අර ඇල්මන්ඩින් ඉෆෙක්ට් එක වගේ අර පාට පේන ගතියක් එනවා. දේ දුන්නේ පාට පේන ගතියක් එනවා. මේක සර්කන් වල හොඳම තුඩි දෙන හොඳම ක්ලියර් කලක තියෙන ලක්ෂණයක්. ඒතකොට ජුවලරි එකට ඇල්ලුවම හරි ලස්සනයි. සර්කන් සමහර අය පළඳින්න මැලි වෙනවා. හැබැයි ඒකට හේතුව මෙයාගේ යම්කිසි ප්‍රමාණයකට විකිරණශීලීතාව තියෙනවා. හැබැයි ශරීරයට බලපෑමක් අහිතකර බලපෑමක් එල්ල කරන්න තරමේ විකිරණශීලීතාවයක් සර්කන් වල නැහැ. මොකද අපි අවට පරිසරෙත් ඊට වඩා විකිරණශීලීතාව කොහොමද තියෙනවා. ඒක නිසා. එතකොට අපි ගත්තොත් ක්‍රිසෝබෙරිල් ගල ගත්තොත් එහෙම ලොකු ෆයර් එකක් නැහැ. විටරස් ලස්ටර් එකක් තියෙන හරියටම සෆායර් ගල වගේ. සෆායර් ගලට ගොඩක් කිට්ටුයි. මම ඔයාලට කලින් කිව්වා නේද වීඩියෝ එකේ අපිට සාමාන්‍යයෙන් ෆ්ලැට් ගල් තමයි අපිට හම්බෙන්නේ ක්‍රිසෝබෙරිල් වල. ඒක අපිට ටිකක් අර මස අඩු ගල් හම්බෙන්නේ. ඒකට හේතුව තමයි ඔයාලට පේනවද සාමාන්‍යයෙන් අපි දන්නවා මූලික ක්‍රිස්ටල් සිස්ටම් 7ක් අපිට තියෙනවා. සාමාන්‍යයෙන් ක්‍රිස්ටල් සිස්ටම් 7න් ට්‍රයිගනල්, ටෙට්‍රාගනල්, හෙක්සාගනල් වගේ ක්‍රිස්ටල් සිස්ටම් වල ගල් වල ක්‍රිස්ටල් එක ටිකක් දිගයි. ඊට පස්සේ මෙන්න මේ වගේ මේක ඕතොරොම්බික් මොනොක්ලිනික් වගේ ගල් වල අපි ගත්තොත් එහෙම ක්‍රිස්ටල් සිස්ටම් එක ෆ්ලැට් ක්‍රිස්ටල් සිස්ටම් එකක් තියෙන. ක්‍රිස්ටල් සිස්ටම් ඕතොරොම්බික් මොනොක්ලිනික් රොම්බොහෙඩර් වගේ වෙනකොට ක්‍රිස්ටල් සිස්ටම් එක ටිකක් ෆ්ලැට් වෙන ගතිය වැඩි. ඒකට මෙයාගෙත් වලට පේනවා ඇති ෆ්ලැට් ගතියක් තියෙනවා. මෙයා ටෙට්‍රාගනල් ක්‍රිස්ටල් සිස්ටම් එක දිග ටික ගතියක් තියෙන. ඒක නිසා මස වැඩි ගල් අපිට ජාගුන් වල බලා ගන්න පුළුවන්. ඒතකොට මෙයා ටිකක් මේක මේ මලක් වගේ හැදෙන්නේ. ඒ වුණාට මේ වගේ මලක් මමත් ඇත්තටම මගේ කලෙක්ෂන් එකට හොයනවා මේ ක්‍රිසෝබෙරිල් මෙහෙම ක්‍රිස්ටල් එකක් ලේසි එකට හොයාගන්න නැහැ. පෙති නම් හොයාගන්න පුළුවන්. ඔයාලට මේ ක්‍රිස්ටල් සිස්ටම් දෙකේම අපි තියෙන දේවල් අධ්‍යයනය කරමු. ටිකක් වීඩියෝ එක දීර්ඝ වෙයි කමක් නැහැ. මේකෙත් අපි ගත්තොත් මේ වීඩියෝ එකේ පෙන්න මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. මේක කොටුවක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ දැන් සෆායර් ගත්තොත් පැති 6ක් තියෙනවනේ. මේකේ පැති 4ක් තියෙන ක්‍රිස්ටල් සිස්ටම් මේ වගේ ඔපෙක් ගතියට. ඒ කියන්නේ විනිවිද භාවයක් නැති ක්‍රිස්ටල් එනවා. සර්කන් එකේ බලන්න මේ ක්‍රිසෝබෙරිල් එකේ බලන්න ක්‍රිසෝබෙරිල් එකේ ක්‍රිස්ටල් එක වලට පේනවද මෙන්න මේ වගේ කෑලි වලට සමහරට හම්බෙන්න පුළුවන්. මේ බලන්න මලක පෙත්තක් වගේ මේ පැත්තට තමයි ඉලි ටික තියෙන්නේ. ෆ්ලැට් මේක හරි. ඒතර ෆ්ලැට් තමයි අපිට ක්‍රිස්ටල් සිස්ටම් එක ඕතොරොම්බික් වගේ වල බලා ගන්න පුළුවන්. අපි තව ටිකක් විද්‍යාත්මකව ගියොත් සාමාන්‍යයෙන් මේකට අපිට කියන්න පුළුවන් මේ ක්‍රිස්ටල් සිස්ටම් එක අපි මේවා ඇඩ්වාන්ස් කෝස් එකේදී ටිකක් දරුණුවට කතා කරනවා යුනිඇක්සියල් ක්‍රිස්ටල් සිස්ටම්. මේක යුනිඇක්සියල් මේක බයිඇක්සියල් ගණන්. බයිඇක්සියල් යුනිඇක්සියල් කියන්නේ මම නිකන් සරල අදහසක් කියන්න වර්ණය ගමන් කරන්නේ එක ඇක්සස් එකක් කරා විතරයි. මේ පැත්තට විතරයි වර්ණය ගමන් කරන්නේ. ඒ කියන්නේ මේ පැත්තට තමයි වර්ණය තියෙන්නේ. ඒතකොට මේකට පොඩි වාක්කෝ වගේ ගතියක් තියෙනවා. මෙයාගේ වර්ණය ඇක්සිස් දෙකකට යනවා. ඒක නිසා මෙයාට බයිඇක්සියල් යුනිඇක්සියල් කියලා කියනවා. ඒතකොට බයිඇක්සියල් යුනිඇක්සියල් ගුණය ඔයා දන්නවනම් මේවා තමයි ඉගෙන ගන්න ඕනේ න්‍යායාත්මක කරුණු. ඔයා මේ ෆීල්ඩ් එක ඉස්සරහට යනකොට දේවල් දැනගත්තොත් හරි ලේසි ගලක් අයිඩෙන්ටිෆයි කරන්න. ඒතකොට යුනිඇක්සියල් බයිඇක්සියල් මේ ගල් දෙක සම්පූර්ණයෙන් වෙනස් මෙයාගේ ඔප්ටිකල් ප්‍රොපර්ටිස් ගත්තොත්. එතකොට මේ මම පෙන්නුවේ මෙන්න මේ වගේ පෙති විදිහට අපිට දකින්න පුළුවන්. ඒතකොට මේ වගේ පෙත්තක් ඔයා මාකට් එකේ දැක්කොත් ඔයාට ටිකක් මිල අඩුවෙන් ලැබුණොත් අපි හිතමු සර්කන් වලට රැවටිලා ඔයාට දුන්නොත් කවුරු හරි කෙනෙක් අනිවාර්යෙන් ගන්න. අනිත් එක තමයි ක්‍රිසෝබෙරිල් ගල් ලොට් එකක් හම්බුනාට පස්සේ ඉන්කැන්ඩසන් ආලෝකයේ බලලා විශේෂ දෙයක් චෙක් කරන්න ඕනේ. ඒක මොකක්ද කියලා දන්නවනම් යටින් කමෙන්ට් එකක් දාන්න. නැත්නම් මම කියලා දෙන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු.